මම Sahiru Sonnadara, Department of Civil Engineering, University of Moratuwa. අද Global GIS එකෙන් ඇවිල්ලා අපිට හොඳ සෙෂන් එකක් මුඳ ඉඳන්ම කරා. ඉස්සෙල්ලම අපිට ඒගොල්ලෝ ඩ්‍රෝන් සෙෂන් එකක් කරා. දැන්ට යූස් වෙන ටෙක්නික්ස් මොනවද, ලෝකේ අලුත්ම තියෙන ටෙක්නික්ස් මොනවද ගැන කියලා. ඊට පස්සේ ඒගොල්ලෝ අපිට නෝමල් සර්වේස් ලා යූස් කරන TS එක EDM එක වෙනුවට දැන් RTKS ඇවිල්ලා තියෙනවා. ඒක ගැන හොඳ සෙෂන් එකක් සහ ප්‍රැක්ටිකල් සෙෂන් එකක් කරා. ඒ වගේම මම thank කරන්න කැමති Global GIS එක මිස්ටර් නිශ්ශංකට සහ එයාගේ ටීම් එකට අපිට මේ දේවල් වැඩ කියලා දුන්නට සහ අපේ ලෙක්චරර්ස්ලාට මේක ගැන ඕගනයිස් කරාට. Thank you. මම Nethula Rajapaksa, Civil Engineering Department, University of Moratuwa. අද අපිට Global GNS Private Limited Company එකෙන් ඇවිල්ලා උදේ ඉඳන් සෙෂන් එකක් කරා ඩ්‍රෝන් ඇන්ඩ් GNS ගැන. ඒ වගේම තමයි අපිට යුනිවර්සිටි එකෙත් ඉන්ඩස්ට්‍රි එකෙත් තියෙන ගැප් එක ගොඩක් අඩු වුණා. ඇත්තටම මේක ගොඩක් ඉන්ටරෙස්ටිං ඇන්ඩ් ඉන්ෆෝමේටිව් සෙෂන් එකක්. මං thank කරනවා Mister Ashan and his team for conducting this session. So I'm Dr. Chamod Hettiarachchi from Department of Civil Engineering, University of Moratuwa, and as part of our annual survey camp, we are introducing these modern new technologies to students, especially in surveying and GNSS and all these surveying related technologies. And for that, we invited Global GIS Private Limited to conduct an informative session on the modern GIS technologies. And today morning they conducted a very good, very informative presentation and theory on GNSS and its applications. And after that, they conducted a drone surveying session as well as how these new technologies like SLAM works. And our students experienced a very good and they gained a very good knowledge from that session. And we are very much thankful to the Global GIS and their team for coming here and delivering this very informative lecture on these modern GIS technologies. Thank you very much. මම Nishanka De Silva, Managing Director, Global GIS Private Limited. අපි අද දෙවනි වතාවට තමයි මොරටුව විශ්වවිද්‍යාලයේ සිවිල් ඉංජිනේරු දෙපාර්තමේන්තුවට ජියෝස්පේෂල් ටෙක්නොලොජි ගැන වැඩමුළුවක් පැවැත්වුවේ. මීට පෙර අපි 2024 වර්ෂයේ මෙවැනි වැඩමුළුවක් පැවැත්වුවා. ඉතින් අපි ආයතනයක් විදියට අපි ප්‍රධානවම ඉතාමත් සමීපව යුනිවර්සිටිස් සමග කටයුතු කරනු ලබනවා. මොකද ඉන්ඩස්ට්‍රි සහ ඇකඩමියා අතර හොඳ සම්බන්ධතාවයක් තිබිය යුතුයි කියලා අපි ආයතනයක් විදියට දැඩිව විශ්වාස කරනු ලබනවා. එම නිසා අපි විශ්වවිද්‍යාල සමග ඉතා සමීපව කටයුතු කරනු ලබනවා. මොකද මෙම විද්‍යාර්ථීන් තමයි තව නොබෝ දිනකින් රටේ වර්ක් ෆෝස් එකට එකතු වෙන්නේ. ඉතින් අපි ආයතනයක් විදියට අපි ලබාගෙන තියෙන දැනුම සහ එක්ස්පීරියන්ස් එක මෙම රටේ විශ්වවිද්‍යාල දරුවන් සමග බෙදා ගැනීමට අපි ආයතනයක් විදියට හැම වෙලාවෙම කටයුතු කරනු ලබනවා.